මම චන්ද්‍රිකා ජයන්ති මහා විද්‍යාලයේ අධ්‍යාපන සංවර්ධන නියෝජ්‍ය විදුහල්පති ඉන්දිකා විල්සන්. අප පාසලේ ICT විෂය උගන්වන ප්‍රියන්ත ගුරු මහත්මයා විසින් නිර්මාණය කරන ලද ඊ-පාසල ඇප් එක හරහා අපේ පරිපාලන කටයුතු සිදු කිරීම පහසු වෙලා තියෙනවා. වාර විභාග ලකුණු විශ්ලේෂණ වාර්තා සකස් කිරීමේදී සාමාන්‍යයෙන් අපි අතින් වාර විභාග ලකුණු විශ්ලේෂණ සකස් කරන්න සතියක් විතර කාලයක් ගත වෙනවා. ප්‍රියන්ත සර් නිර්මාණය කරලා තියෙන මේ ඇප් එක හරහා අපිට මේ DSC වාර්තා සකස් කර ගැනීමට හැකි වෙනවා. ඒ වගේම දරුවන් වෙනුවෙන් ප්‍රතිකාර වැඩසටහන් සැලසුම් කිරීමේදී අඩු ලකුණු ලැබූ දරුවන් වැඩි ලකුණු ලැබූ දරුවන්ට උපස්තම්භන ලබා දීමේදී මේ ඇප් එක ඇත්තටම පරිපාලන වශයෙන් අපිට ප්‍රයෝජන වෙනවා. ඒ වගේම පාසලේ ඉදිරි වර්ෂය සඳහා අධ්‍යාපන සැලසුම් සකස් කිරීමට වගේම අධ්‍යාපන කලාප අධ්‍යාපන කාර්යාලයේ විසින් අපිට ලබා දෙන්න ලෙස ඉල්ලීම් කරන ලකුණු විශ්ලේෂණ වාර්තා ලබා දීමටද මේ ප්‍රියන්ත සර් නිර්මාණය කරන ඊ-පාසල ඇප් එක අපිට ප්‍රයෝජනවත් වෙයි. ඇත්තටම චන්ද්‍රිකාව ජයන්ති මහා විද්‍යාලයේ අධ්‍යාපන සංවර්ධන සම්බන්ධයෙන් අධ්‍යාපන සංවර්ධන කාර්යභාරය ඉෂ්ට කිරීමේදී මේ ඇප් එක අපිට ප්‍රයෝජනවත් වෙනවා.